Hello guys, කොහොමද ඉතින් අද ඔයාලන්ට? අද මං ඔයාලන්ට ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ WhatsApp app එක ගැන. වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. යන්න කලින් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. හරි guys, මම අද කරන්න යන්නේ ඔයාලන්ගේ WhatsApp තියෙනවනේ. ඒ WhatsApp එකේ අර තීම් එක දැන් අපි ලයිට් තීම් එකෙන් තියෙන්නේ. දැන් මං ඒකේ ඩාර්ක් තීම් එක කරන හැටි තමයි ඔයාලට කියලා දෙන්නේ. හරි guys, ඔන්න මං දැන් WhatsApp app එක ඕපන් කරගන්නවා. හරි guys, මේ තමයි ඉන්ටර්ෆේස් එක. මුලින්ම අපි දැන් යන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ තිත් තුන ඔබන්න ඕනේ. හරි guys, දැන් ඒක ඔබන්න ඕනේ. දැන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි සෙටින් වලට යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දැක ගන්න පුළුවන් ඔයාලට. ඒකේ අපි යන්න ඕනේ. ඒකෙන් අපි යන්න ඕනේ guys chat වලට. ඒකේ දැන් මෙතන ලයිට් තීම් එකේ තියෙනවා ඩාර්ක් ද ලයිට් ද කියලා එක. මං දැන් ඩාර්ක් ඔබලා ඕකේ දෙනවා. දැක්කද guys, එකපාරටම කළු වුණා. ඔයාලට ඒක ආපහු මේව කරගන්න ඕන නම් ඔන්න ඔහොම කරගත්තා. එච්චරයි guys. දැන් ඔයාලට මේකේ chat එකේ අර පාට දැන් මේකේ තියෙන එක පාටනේ. දැන් ඔන්න බලන්න පාට වෙනස් කරනවා chat එකේම. දැක්කද guys? එන්න ඒ වගේ තමයි ඔයාලට කරගන්න පුළුවන්. මේක අර වලාකුළු එහෙම නැති කරගන්න පුළුවන්. ආපහු මේ අර ඩාර්ක් කරගන්න පුළුවන් ඒකත්. මං එහෙම කරගන්නේ නෑ ගයිස්, ඒක වැඩක් නෑ. මං එහෙම මොකුත් ඔබන්නේ නැතුව ආපහු යනවා මේක හිටපු එකටම. හරි ගයිස්, මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.